ඔන්න අද මම කියලා දෙන්න යන්නේ චීස් නැතුව oven එකක් නැතුව කොහොමද රසට පීස් එකක් හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට ඉස්සෙල්ලම ඕනි වෙනවා මද රස්න වතුර මිලිලිටර 100ක්. එහෙම නැත්නම් කෝප භාගයට පොඩ්ඩක් අඩුවෙන්. ඒකට මම එකතු කරගන්නවා සීනි තේ හැඳ දෙකකුයි ඊස්ට් තේ හැඳකුයි ලුණු තේ හැඳි භාගයකුත් දාගමු. ඊළඟට මම මේකට ඔලිව් ඔයිල් තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඔයාලට ඔලිව් ඔයිල් නැත්නම් පොල් තෙල් උනා පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම එකතු කරනවා පාන් පිටි. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. දැන් මම මේක මේ විදිහට ටිකක් නීට් කරගන්නවා. ඊට පස්සේ අපි මේක විනාඩි 15ක් විතර මේ විදිහට වහලා තියාගන්න ඕනේ. ඩෝ එක පිපෙනකන් අපි වයිට් සෝස් එක හදාගමු. අපි මේ පීස් එකේදී මොසරෙල්ලා චීස් වෙනුවට පාවිච්චි කරන්න මේ වයිට් සෝස් එක. වයිට් සෝස් එක හදාගන්න මේ විදිහට පෑන් එකට බටර් මේස හැන්දක් ඉස්සෙල්ලාම එකතු කරගන්නවා. ඒකට මම පිටි මේස හැන්දකුත් දාගන්නවා. මතක තියාගන්න ලිප අඩුම ගින්දරේ තියාගන්න ඕනේ මේ වෙලාවේ. ඊළඟට මම ෆ්‍රෙෂ් මිල්ක් කෝප භාගයක් එකතු කරගන්නවා. ඒකට මම ලුණු රසායනුව සහ වතුර මේස හැන්දක් දාගන්නවා. ඔන්න ඉතින් දැන් අපේ සෝස් එක හැදලා ඉවරයි. මේ ගානට මිශ්‍රණය ඝන වුණාම ලිපෙන් බාගන්න. ඔන්න අපේ ඩෝ එකක් දැන් පිපිලා තියෙන්නේ. දැන් අපි අපේ පීසා රොටි එක හදාගමු. ඔයාලගේ සෝස් පෑන් එකේ සයිස් එකට හරියන්න රොටි එක හදාගන්න. ඔන්න මම දැන් පීසා රොටි එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු පීසා එක කොහොමද හදාගන්නේ කියලා. ඉස්සෙල්ලා මේ විදිහට සෝස් පෑන් එකට ඔලිව් තෙල් එහෙම නැත්නම් පොල් තෙල් මේස හැන්දක් දාලා හොඳට වටේ තවර ගන්න. ඊළඟට අපි මේ විදිහට පීසා රොටිය දාගන්නවා. හොඳට මතක තියාගන්න ලිප අඩුම ගින්දරේ තියාගන්න ඕනි. අපි මේ විදිහට උඩින් ඔලිව් තෙල් ටිකක් ගාගමු. දැන් මම පීස් එක අනිත් පැත්ත හරව ගන්නවා. යට පැත්ත කර ගන්න එපා. ඊළඟට මම මේකට තක්කාලි සෝස් දාගන්නවා. ඔයාලට පීසා සෝස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට අපි කලින් හදාගත්තු වයිට් සෝස් එක දාගන්නවා. ඊළඟට මේකට ඔයාලට කැමති ටොපින් එකක් දාගන්න පුළුවන්. මම මේකට අද පාවිච්චි කරන්නේ සොසේජස් සහ ලුණු. ඔයාලා මේක ටොපින් එක ගන්නකොට කලින් ටෙම්පර් කරලා ගන්න. කැරමල්ස් චුට්ටකුත් දාගමු. ටොපින් එක දාලා විනාඩි 8ක් විතර ගියාට පස්සේ ලිපෙන් බාගන්න. ඔන්න ඉතින් මේ තියන්නේ අපි අද හදාගත්තු අපේ චීස් නැති oven පාවිච්චි කරපු නැති රසම රස පීසා එක. ඇත්තටම හදලා බලන්න හරිම රහයි. කඩෙන් අත වගේම රසට තියෙනවා. අපි අද මේ පීසා එකට චීස් oven පාවිච්චි කරන්නේ නැතත් ඇත්තටම නියම පීසා එකක රස ඒ විදිහටම තියෙනවා. ඉතින් ඔයාලත් මේක හදලා බලලා කමෙන්ට් එකක් දාන්න කොහොමද රස කියලා. මගේ වීඩියෝ නරඹුවට ගොඩාක් ස්තුතියි.